පොලිසිය පොලිසිය පොලිසිය. දැන් මේකේ තුන් දෙනෙක් ආවනේ. ඔව් සර්. නෑ සර් නෑ. කෝ අනිත් එකා? එයා බැස්සා. කට කට නෑ සර්, අපි දෙන්න විතරයි ආවේ. බීලා නේද ඉන්නේ? අම්මට එපා කියද්දි උදේ තේ එකක් හදලා දුන්නා සර්. ඒකේ බිලා ගෙදරින් බැස්සා විතරයි මුන් ටික බාර් එකට අරන් ගියා අද බොමු කියලා. නෑ බොරු කියන්නේ සර්. ඔව් සර් මූ බොරු කියන්නේ. මොකද්ද බොරුව? ඒක මුගෙන් තමයි අහන්න වෙන්නේ. මං දන්න බොරුවක් නෑ. එහෙනම් දැන් කිව්වේ? මොනා කියලාද? බොරු කියන්නේ කියලා? මම නෙමෙයි මූ. ඒක තමයි මූ. එක්ස්කියුස් මී, ටවුන් එකට යන්නේ මේ පාරෙන්ද? ටවුන් එකටද? මෙතනින් ඉස්සරහට ගියාම දකුණු පැත්තට පාරක් තියෙනවා. ඊට එහා පැත්තේ තියෙනවා කචේරිය. කචේරිය ගාවෙන් දකුණු පැත්තේ පාර තියෙනවා පොලිසිය. එතනට ගියා නම් හරි. ඒ මොකටද සර්? උඹලට අපි ඔටුවෝ වගේද පේන්නේ? තුන් දෙනත් එක්ක බයිසිකලේ ඇවිල්ලා තමුන් අතනින් බැස්ස නේද? මං කිව්වා ඔතනින් බහින්න එපා ටවුන් එකෙන් බහිමු කියලා. ටවුන් එකෙන් බහිනවා කෙසේ වෙතත් මුගේ කට නිසා නම් බඩු නම් බැස්සා. ඒ කියන්නේ බීලා නේ? ඔව් සර්. නෑ සර්. අයියෝ නෑ සර්. පොඩ්ඩක් ඉන්නවා. දැන් තමුන් වෙනම ආවා කිව්වා නම් ඇයි දැන් නෑ කිව්වේ? අයියෝ ඕකේ වුණා නේ. ඒකනේ උඹ කවුද? ඇයි උඹට බඩුද? මේ ජකා බං. සාම් මහත්තයා ඇත්තටම තුන් දෙනෙක් ආවා කියලා දැක්කද? ඔව් ඔව් බං, මං දැක්කනේ තුන් දෙනෙක් එනවා.